You are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program. දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් අපි මෙන්න මේ වගේ දේවලුයි කතා කරන්න සූදානම් වෙන්නේ. හතර ගාතෙන්. අපේ මාමා හැමදාම ගෙදර ඉන්නේ හතර ගාතෙන්. අපේ තාත්තා ඊයේ රෑ ගෙදර ආවේ හතර ගාතෙන්. මෙන්න මේ සියල්ල දැනගන්න සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ තෙක් රැඳී සිටින්න. අපේ මාමා හැමදාම ගෙදර ඉන්නේ හතර ගාතෙන්. හතර ගාතෙන් කියන අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ on all fours. On all fours. Our uncle comes home on all fours. Our uncle comes home on all fours. අපේ මාමා හැමදාම ගෙදර ඉන්නේ හතර ගාතෙන්. Our uncle comes home on all fours. හතර ගාතෙන් කියන්නේ අපි පාවිච්චි කරන්නේ on all fours කියන යෙදුමයි. uncle කියන එකෙන් අදහස් කරන්නේ මාමා කියන එක විතරක් නෙවෙයි බාප්පට කියන්නේ uncle කියලාම තමයි. ඊයේ රෑ අපේ තාත්තා ගෙදර ආවේ හතර ගාතෙන්. Last night our father came home on all fours. Last night our father came home on all fours. එයා සාමාන්‍යයෙන් හැන්දෑවට ගෙදර යන්නේ හතර ගාතෙන්. He usually goes home. එයා සාමාන්‍යයෙන් හැන්දෑවට ගෙදර යන්නේ. He usually goes home on all fours in the evening. He usually goes home on all fours in the evening. එයා සාමාන්‍යයෙන් හැන්දෑවට ගෙදර යන්නේ හතර ගාතෙන්. එයා සාමාන්‍යයෙන් හැන්දෑවට වැඩ ඇරිලා ගෙදර යන්නේ හතර ගාතෙන්. අර මුලින් කියපු වාක්‍යයටම අපි අලුත් කොටසක් එකතු කළා වැඩ ඇරිලා කියන කොටස. He usually goes home on all fours after work in the evening. He usually goes home on all fours after work in the evening. මෙතනදී after කියන පදයක් සමගම ක්‍රියාපදයක් යොදන්නේ නම් අනිවාර්යයෙන්ම ක්‍රියාවට ing අපි පාවිච්චි කරනවා. After going, after working, after washing, after talking, after working. ඔන්න ඔය විදිහට. නමුත් මෙතන work කියන පදේ යොදාගෙන තියෙන්නේ නාම පදයක් ලෙසයි. ඒ නිසා මෙතෙන්ද ing යෙදීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. රස්සාව රැකියාව වැඩ කියන අර්ථය ගැනීම සඳහා තමයි work අපි පාවිච්චි කරලා තියෙන්නේ as a noun නාම පදයක්සේ. He usually goes home on all fours after work in the evening. අදත් එයා ගෙදර ආවේ හතර ගාතෙන්. Today also he came home on all fours. Today also he came home on all fours. අදත් එයා ගෙදර ආවේ හතර ගාතෙන්. මීට පස්සේ හතර ගාතෙන් ගෙදර එන්න එපා. මීට පස්සේ hereafter. Hereafter. From now on. From now on. ඔන්න ඔය ෆ්‍රේස් එකත් අපිට ඒ අර්ථය ලබා ගැනීම සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මීට පස්සේ මින් මත්තේ මින් මතුවට කියන සිංහල අර්ථ සියල්ලම ගෙට දෙන්නේ hereafter කියන යෙදුමෙන්. මේක තවදුරටත් ඉංග්‍රීසියෙන් මෙහෙම කියන්න පුළුවන්. From now on. From now on. Hereafter means from now on. එහෙනම් ඒ යෙදුම පාවිච්චි කරන්නත් පුළුවන් මීට පස්සේ මින් මත්තේ මින් මතුවට කියන අර්ථ ලබා ගැනීම සඳහා. මීට පස්සේ හතර ගාතෙන් ගෙදර එන්න එපා. Hereafter don't come home on all fours. Hereafter don't come home on all fours. අන්න එයා අදත් එනවා හතර ගාතෙන්. There. Today also he is coming on all fours. There. Today also he is coming on all fours. අන්න එයා අදත් එනවා හතර ගාතෙන්. There. Today also he is coming on all fours. මෙන්න මේ වාගේ අපූර්ව ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න ඕනේ. ඔයා මේ පාඩම් වලින් ප්‍රයෝජනයක් ලබා ගන්නව නම් like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. හැකිතාක් දුරට නෑදෑ හිත මිතුරන් අතරේ ෂෙයා කරමින් ඊළඟ පාඩම නරඹන්න සූදානමින් ඉන්න.
පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.